අපිට මේ තිබුණේ නෑ හොඳ සපත්තු මේ පුතාලා දානවා වගේ. ඒ කාලේ තාත්තට තිබුණේ නෑ ඒව අරන් දෙන්න. ඒ කාලේ තිබුණා මේ කට සෙරප්පු කියලා සෙරප්පු ජාතියක්. 730යි, 750යි, 760 තමයි වැඩිම එක. පාට පාට තීන්ත ගාලා තියෙන. ඕක තමයි දාන් යන්නේ. සපත්තු බේස් දාන අයත් හිටියා. මම නම් දාගෙන ගියේ කට සෙරප්පු. ඉතින් මං එනකොට ටකස් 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 ගාලා සද්ද එනවනේ කට සෙරප්පු. ඔන්න කට්ටයා එනවා කියනවා. ඉතින් ටීචර් සපත්තු දෙකක් ගෙනල්ලා දාලා හැදුවා ළමා මණ්ඩපෙට අරන් යන්න ගුවන් විදුලියට. ඇඟිලි ඈත් වෙලා ඔක්කොම ලං කරලා හදලා දාලා දුන්නා. ඉතින් ගිහිල්ලා කරුණාරත්න අබේසේකර අයියට මාව බාර දුන්නා. කරුණාරත්න අබේසේකර අයියට කිව්වා, පුතේ සර් මේ ළමයා අපේ ඉස්කෝලේ බොහොම දක්ෂ ළමෙක්. හරි දුප්පත්. මෙයාට පුළුවන් නම් උදව් කරන්න කිව්වා. දැන් ළමා මණ්ඩපේ දැන් මං ඉතින් ඉන්නවා අවුරුදු ගාණක්. 4ක් විතර හිටියා. දැන් මේ ළමා මණ්ඩපේ සින්දු කියමින් ඔහොම ඉන්නකොට අමරදේව සර් ගුවන් විදුලියේ වැඩ. එතුමා එහෙ යනවා මෙහෙ යනවා, මේ අපි සින්දු කියනවා බලනවා, ඔහොම කාලයක් ආවා. ඔහොම ඉන්නකොට එතුමාට හම්බුණා ලංකාවේ පළවෙනි වර්ණ චිත්‍රපටිය. 1962 64 චිත්‍රපටිය ආවට අපි 62 සින්දු කිව්වේ. එතුමාට හම්බෙච්ච පළවෙනි චිත්‍රපටිය ශ්‍රී ලංකාවේ පළවෙනි වර්ණ චිත්‍රපටය. මේ කිසිම කෙනෙක් දන්නේ නැති මාව තෝරගත්තා එතුමා මේ චිත්‍රපටයේ ගීත ගායනා කරන්න. ගලන ගඟකේ ජීවිතේ දයාලු ලෝකයේ මිහිර පතා ආදරේ ලපලු නටයි ගං තෙරේ. ඔන්න ඔහොම කිව්වා ඉතින්. 1962. ඔහොම එන්නකොට ගුවන් විදුලියේ එකතු වුණා මේ අද ඔයගොල්ලෝ දකින්නවනේ රියැලිටි ෂෝස්. මෙන්න මෙහෙම තරඟයක් තිබ්බා ගුවන් විදුලියේ. ඒකට කිව්වේ එයාෂිප් ගීත තරඟය. ඒ කියන්නේ ටින්කිරි ටින් එකක් දැන්වීමක් හැටියට තමයි ඒ වැඩසටහන කළේ. අන්තිමට තරඟ කළා මමයි වික්ටර් රත්නායකයි. තරඟ කළේ. මම දින්නා. මම 1, වික්ටර් රත්නායක 2. ඊට පස්සේ මොකද ඒකෙන් වෙන්නේ? පළවෙනි දිනපු එක්කෙනාට හම්බ වෙනවා බොම්බායට යන්න අවස්ථාවක්. ටිකට් එකක් දෙනවා බොම්බායට යන්න. ඉතින් මම තාත්තට කිව්වා, අනේ තාත්තේ අපි මොන දකින බොම්බායක්ද, අපිට බොම්බායක් අපි දන්නේ නෑ. අපිට යන්න දන්නෙත් නෑ. අපිට එහෙම එකක් නෑ. අපි ගිහිල්ලා මේකෙට මේ යන වියදම මේ මහත්තයාලගෙන් ඉල්ලමු සල්ලි. එතකොට අපිට මොන හරි දෙයක් කරන්න පුළුවන් කියලා. ඒ ගමන් තාත්තා කිව්වා ඉතින් ඔහොම දෙයිද බං අපි දන්නේ නෑ කියන්න කියලා. ඒ තැනට ඒ ආයතනයට ගියා. ඔය මේ කොටුවේ මේ ඔරලෝසු කනුව ළඟ. ගිහිල්ලා ඉතින් මමම තමයි පැනලා කිව්වේ මහත්තයාලට. මාව අඳුරගත්තා ඉතින් තරඟෙන් දිනලානේ මම. මං කිව්වා මේ මහත්තයා අපිට බොම්බායට යන්න අපි දන්නේ නෑ. අපිට ඒක එපා. අපි හරි දුප්පත්. අපිට පුළුවන් නම් මේකට සල්ලි දෙන්න කිව්වා. ඒ ගමන කීයද සල්ලි දුන්නා මට ඇත්තටම ඒක තමයි මතක නැත්තේ. සල්ලි දුන්නා. කිසි දෙයක් ඒව මේ ඇහැව්වේ නෑ. සල්ලි දුන්නා ඒගොල්ලෝ. ඒ ගමන ඉතින් හරි ආසයි තාත්තටයි මටයි. ඉතින් මං කිව්වා තාත්තට, තාත්තේ අපි දැන් මොනවා හරි හොඳට කමු. දැන් අපි එහෙම දේවල් කාලා නෑ. ඒ ගමන අපි ඔය චැටම් වීදියේ තියෙන තැනකින් මට හොඳට මතකයි එළවලු රොටියක් කාලා සරුවත් බිව්වා. මාර ආසයි කටාස් කටාස් කාලා රයිස් කැට දාලා සරුවත් හදනවා. හොඳ සරුවත් එකක් බිව්වා. බීලා දැන් එන ගමන් තාත්තට මං කියනවා, මොකද අපේ තාත්තා මේ තාත්තා ටේලර් තාත්තා ඇඳුම් මහන්නේ නේ. තාත්තා ඒ ඇඳුම් මදින්නේ මේ අඟුරු විස්තිරිකෙන්. අඟුරු විස්තිරිකේ අඟුරු අරන් එනවා සල්ලි වලට. ඉතින් චූටි උණ බම්බු කෑල්ලක් මෙහෙම තියාගෙන ඒ අඟුරු දාලා තාත්තා ඉතින් පිඹිනවා ගින්දර එන්න. තාත්තගේ කොණ්ඩේ ඔළුවේ ඔක්කොම මුළු ඇඟේම දුම් අර කුඩු යනවා. හරි දුකයි අපිට ඒක බලන්න. ඒකෙන් තමයි මදින්නේ කෝට් මේ සේරම දේවල් මදින්නේ. ඉතින් ඕකත් මට තිබුණා පොඩ්ඩක් ඔළුවේ මේ එකක්. මං කිව්වා තාත්තට මේ තාත්තේ අපි ඉස්තිරිකයක් ගමු කියලා. ඒ සල්ලි හම්බෙලානේ. ඉතින් තාත්තා කිව්වා උඹට පිස්සුද මේ ගෙයි ලයිටුත් නෑ කොහෙන් ඉස්තිරික ගන්නද කියලා. ඒ අපි කිව්වා ලයිටුත් ගමු. ඉතින් ඒ සල්ලි වලින් ලයිට් ගත්තා. තාත්තට ඉස්තිරිකයක් ගත්තා. සුමාන දෙකකට හොඳට කන්ඩ ගෙනාවා කෑම. මාළු අරවා මේවා ගෙනාවා ඉතින් හොඳට කන්ඩ ගෙනාවා. ඊට පස්සේ තාත්තට උණු වතුර බෝතලයක් ගත්තා. මොකද අම්මා තාත්තා අත් වැඩ කරද්දි රෑට මේ තේ කෝප්පයක් හදලා තියෙනවා වහලා. ඉතින් තාත්තා රෑ වෙනකම් වැඩ. ඉතින් අපි හොඳටම දන්නා මේ සීතල වෙච්ච තේ කෝප්පේ තමයි තාත්තා බොන්නේ. උණු වතුර බෝතලයක් ගන්න කිව්වා තාත්තට. උණු වතුර බෝතලයක් ගත්තා. අරගෙන ඉතින් ඔහොම ජීවිත ගමනක් අපි ආවා. තාත්තා හයිඩ්‍රාමනි සමාගමෙන් තමයි මේ වැඩ කරේ. ඉතින් තාත්තා කෝට් මහලා ඉතුරු වෙන සමහර කෑලි හොඳ රෙදි ඒවා. ඉතින් වත්තේ අපේ කාෂෙටි වත්තේ චූටි චූටි පුතාලා එහෙම ඉන්නවා. ඉතින් ආ තාත්තා ඉතින් ඔයින් එකක් මහලා මොනවා හරි කලිසමක් මොනවා හරි වහලා මට තමයි කියන්නේ පුතේ අන්න අහවල් තැන අහවල් ඉන්නවා පොඩි එකෙක් එයාට මේ කලිසම හරියනවා. ඔයා ගිහිල්ලා කියන්න මේක විකුණගෙන එන්න. කියන්න මේ හොඳම රෙදි. මේ දාලා තියෙන බොත්තම් හොඳම බොත්තම්. මේ බකල් එකක් පෙන්නලා කියනවා මේ බකල් එක හොඳම බකල් එකක් කියලා කියන්නේ. කියලා යනවා. ඉතින් ගිහිල්ලා ඉතින් මම ඉතින් ඒ යන තැනට එනවා. අපි ගෙට ගන්නෙත් නෑ ඇත්තටම. අපි ගත්තේ නෑ ගෙට ඒගොල්ලෝ. ඒ අය. පස්සේ ඉතින් බොහොම හෙට්ටු කරලා අපි ඒක විකුණනවා. ඉතින් ගිහිල්ලා හරියට කියනවා මහත්තයා තාත්තා කිව්වා මේ මේක මේ හොඳම රෙද්ද කියලා. හොඳම බකල් එකක් මේ දාලා තියෙන්නේ කියලා. උඹ කොහොමද ළමයි ඕවා දන්නේ කියලා කියනවා. ඒ වුණාට කියනවා අපි. තාත්තා කියන එකනේ. කියලා ඉතින් සල්ලි මේව කරලා අරගෙන ඇවිල්ලා ඔන්න ඔහොම තමයි දුවේ පුතේ අපේ ජීවිත ගමන අපි ගෙනිච්චේ මේ විදියට.